Wrong Answers Challenge. Hi Sandu. Hi. Wrong answers only. Office එකේ තේ එක ගැන ඔයා මොකද හිතන්නේ? මේ තේ එක ගැන නේ ඔයා අහන්නේ. ප්‍රශ්න කියනවා නම් හරි පොඩ්ඩක් වගේ අනේ. Hi, good morning Mr. Monica. ඔයා මේ කම්පැනි එකේ කපනින්ම ඩිපාර්ට්මන්ට් එක කියලා කියන්නේ මොකද්ද? ආය අහන්න දෙයක් නෑ Finance. Hi Ann. Hi. Wrong answers only. Okay. ඔයා ඔෆිස් ඒ ඔයාගේ ඔෆිස් එකේ රෙස්පොන්සිබිලිටි එක මොකද්ද? පොල් කඩාගෙන එන්න. Hi Jainika. Wrong answers only. ඔයා මේ ඔෆිස් එකේ කැමතිම කෙනා කවුද? Hi Tharusha. Good morning. Wrong answers only. ඔයා ඔෆිස් එකට කරන්න ආසම දේ මොකද්ද? Hi Piyumi. Wrong answers only. ඔයා ඔෆිස් එකට කරන වැඩිපුරම කරන දේ මොනවාද? ෆෝන් චාර්ජ් කරන එක. Hi Manisha. Wrong answers only. ඔයා මේ ඔෆිස් එකේ බොස් වුණොත් මොනවද කරන්නේ? අවුරුද්දට ඔයාලට සල්ලි දෙන්න ඕනේ. Hi Malkiya K. Wrong answers only. ඔයාගේ අන්තිම සැලරි එකෙන් ඔයා මොනවද කළේ? BM එකක් දෙන්න. Hi Mr. Tilina. Hi. Wrong answers only. ඔයා අනාගතේ මේ කම්පැනි එක ගේන්න බලාපොරොත්තු වෙන්නේ මොන වගේ තැනකටද? ඇත්තටම දැන් ඉන්න තැන වෙනස් වෙලා වෙන ග්‍රහ ලෝකයකට වගේ යන්න තිබ්බනම් ගොඩක් වටිනවා මේක. Hi Diniya. Hi. Wrong answers only. අද ඔයා උදේ ඔෆිස් ආවේ මොකේද? මං ආවේ ප්ලේන් එකේ. Okay. Hi Nuwani. Hi. Wrong answers only. පොඩිම කාලයක් ඇතුළත පර්චේස් කරපු අයිටම් එක මොකද්ද? මටත් හිතාගන්න. ජාර් එක. Okay. IC jar එක. Hi Jans. Wrong answers only. ඔයාගේ එහා පැත්තට එනවට ආසම කෙනා කවුද? No. ඔයා. Hi Sandunika. Hi. Wrong answers only. අවුරුද්දට කියන රබන් පදයක් කියන්න. මල් කුමේ වටිනා. Hi Vatsala. Wrong answers only. ඔයාගේ උස වීමේ රහස මොකද්ද? හැමදාම උදේට පොල් කිරි හැන්දක් බොන එක. Hi Mr. Nipuna. ඔයා මොකද කර කර ඉන්නේ? මම සින්දුවක් ලියන ගමන්. Hi Savindi. Hi. Wrong answers only. ඔයාගේ අනාගත බලාපොරොත්තුව මොකද්ද? බයිසිකල් පදින්න. Mr. Chesitha. Hi. Wrong answers only. ඔයාට ගෑනු ළමයි කී දෙනෙක් විතර හිටියද? මගේ යාළුවන්ගේ විදිහ යාළුවෝ කියන විදිහට නම් ගොඩක් හිටියා. අපේ අම්මා කියන විදිහට නම් එක්කෙනෙක්වත් නෑ. ඒ වුණාට අම්මට හරියම තාම කෙල්ලෙක් හම්බුන්නේ නෑ. ඔයා කැමති නම් ඔව්. Hi Kaushalya. Hi. Wrong answers only. Okay. ඔයා උදේම ඔෆිස් එන්න මොටිවේෂන් එක කවුද? එයා එන එක. Hi Samadhi. Hi. ඔයා ඔෆිස් එකේ ආසම තැන මොකද්ද? ආසම තැන? අපේ මේන් කැන්ටින් එක. මේකනේ දැන් අපි order Jai, wrong answers only. Okay. ඔයා ඔෆිස් එන්නේ මොකටද? TikTok කරන්න.